ඔයා කම්මැලි කෙනෙක් නෙමෙයි. ඔයාට හරි ප්ලෑන් එකක් නැති එක තමයි දැන් ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. මට මැසේජ් කරන සමහර ක්ලයන්ට්ස්ලා කියනවා මම ජිම් යනවා සරි ඔහේ මැෂින්ස් ටිකක් කරනවා. අර තියෙන මැෂින් ටික කරනවා මං දන්නේ නෑ මොකද්ද ඒකේ නං. ඒකට කමක් නෑ. ඒත් ඔයගලන්ට නිකන් මැෂින්ස් තියෙන මැෂින්ස් ගහන්න නැතුව හරි ප්ලෑන් එකක් තිබ්බනම්, හරි ෂෙඩියුල් එකක්, මෙන්න මේක තමයි ඔයාගේ ගෝල් එක. අර ඉන පොඩි කරගන්න ඕනේ, තයිස් ලොකු කරගන්න ඕනේ, ආම්ස් ගොඩක් තියෙනවා, ආම්ස් කට් කරන්න ඕනේ. සමහර ගර්ල්ස්ලා ආසයි ෂෝල්ඩර්ස් රවුන්ඩ් කරගන්න. ඒ වගේ ඔයගලන් දන්නවා නම් හරි මගේ ෂෙඩියුල් එක හදලා තියෙන්නේ මේ ගෝල් එක ඉෂ්ට වෙන්න කියලා. එතකොට ඔයගලන් ජිම් යන එකට කම්මැලි වෙන්නේ නෑ. එතකොට ඔයගලන් ඇත්තටම ජිම් වලට යනවා. එතකොට ඔයගලන් ජිම් හරි වොක් එකක් හරි මොකක් හරි ඔයාගේ අරමුණ වෙත ඔයගලන් හાર્ඩ් වර්කින් වෙනවා. සෝ ඔයා කම්මැලි කෙනෙක් නෙමෙයි. ඔයාට හරි ප්ලෑන් එකක් නැති එක තමයි දැන් ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. ඒ නිසා ඔයා හිතන්න එපා ඔයාට ඔයාගේ ප්‍රශ්නයක් කියලා. මට මැසේජ් කරන්න අපි ප්ලෑන් එකක් හදලා එතකොට ඔයාට මොටිවේෂන් එනවා දිගටම යන්න. මේ පෝස්ට් එකේ කමෙන්ට් එකක් දාන්න ප්ලෑන් කියලා මම ඔයගලන්ට ඩීටේල්ස් එවන්නම්.